Hello guys, welcome back my channel. ඔයාලා අදත් එක්ක තියෙන නිකයි ප්‍රෝ channel එකෙන් ගෙන තවත් brand new video එකක් එක්ක. ඉතින් ඔයාලා ඔන්න අද ගෙනල්ලා තියෙන unboxing video එකක්. ඉතින් අද මොකද්ද unbox කරන්න යන්නේ? ඉතින් ඔන්න මම දරාස් එකෙන් order කරා අලුත් tripod එකක්. ඉතින් මෙන්න මේ tripod එක තමයි ඔන්න අද unbox කරන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ tripod එක unbox කරන්න කියලා. ඉතින් මම හිතුවා තනියෙන් unbox කරන්න නැතුව ඉතින් ඔයාලත් එක්ක unbox කරන්න ඕන කියලා. ඒක නිසා ඉතින් මම tripod එක ඔයාලත් එක්ක unbox කරනවා. ඉතින් ඔයාලා unboxing video එක යන කලින් මතක් කරනවා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා එහා තියෙන bell icon එකත් all කරලා තියාගන්න. ඒක තමයි අපි වීඩියෝ like එකක් දාගෙන එහෙනම් වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, ඉතින් දැන් මේ පේන ඔයාට මං ඕඩර් කරපු රින්ග් ස්ටික් එක. ඉතින් ඒ කියන්නේ රින්ග් ස්ටෑන්ඩ් එක. ඉතින් මේකේ ඔයාට බලා ගන්න පුළුවන් ඉතින් පොඩ්ඩක් එද්දි ඩැමේජ් වෙලා තියෙනවා. ඉතින් මේ කවර්ස් වලට එහෙම. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න දරාස් එකෙන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක අද තමයි ආවේ මට. ඉතින් මේ බලා ගන්න පුළුවන් දිනෙත් එක්කම තියෙනවා. හරි. හරි යාළුවනේ, ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මේකේ මොකද්ද අන්බොක්ස් කරන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම මෙතනදී අන්බොක්ස් කරමු මේක පැත්තකින් තියලා. මෙන්න මේක. මේ තියෙන රින්ග් ස්ටික් එක. ඒ කියන්නේ මේකේ ඇවිල්ලා තියෙන රින්ග් එක තියෙන්නේ මෙතන. මේ රින්ග් එක අපි ඉස්සෙල්ලාම අන්බොක්ස් කරලා බලමු. හරි. හරි. මම දැන් මේ කඩන්න. බලා කැඩුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි. හරි. ඉතින් මෙතන පෙට්ටිය තියෙනවා. ඉතින් පෙට්ටිය එක ඩැමේජ් වෙලා තියෙනවා. ඉතින් මේක දැන් මේ විදිහට මම අන්බොක්ස් කරන්න. අන්බොක්ස් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක තියෙනවා. හරි, දැන් පෙට්ටියත් පැත්තකින් තියාගන්න. හරි. ඔන්න අපිට ඇවිල්ලා තියෙන රින්ග් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපිට ඇවිල්ලා තියෙන රින්ග් එක. මේ මෙන්න තියෙන රින්ග් එක. ඉතින් මේ කලර්ස් කොහොමද දන්නේ නැති ඉතින් අපි මේක සෙට් කරලාම තව බලන්න ඕනේ කලර්ස් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන USB cable එකක් තමයි ඔන්න ඇවිල්ලා තියෙන රින්ග් එකට. USB cable එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන රිමෝට් එක මේකේ කන්ට්‍රෝල් කරන එක. ඉතින් මේකේ ඔන්න පවර් ඔන් එක, පවර් බටන් එක තියෙනවා. ඊට පස්සේ අඩු වැඩි කරන එක, ඊට පස්සේ මෙතන කලර්ස් මාරු කරන එක, ඊට පස්සේ මෙතන තියෙන වැඩි කරන එක. හරිද? මෙන්න මෙතන තියෙනවා. ඔය තියෙන රින්ග් එක. ඉතින් අපි බලමු රින්ග් එකත් එක්ක ඇවිල්ලා තියෙන ඉතුරු කෑලි ටික මොනවද කියලා. ඉතින් අපිට ඊළඟට ඇවිල්ලා තියෙනවා මේ විදිහට කෑලි ටිකක්. ඉතින් මේ තියෙන්නේ අපිට ෆෝන් හෝල්ඩර් එක. ඉතින් මේ තියෙන ෆෝන් හෝල්ඩර් එක. මේකට ඕන නම් අපිට කැමරාව සෙට් කරගන්නත් පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ මේ තියෙන්නේ මේක ඇඩ්ජස්ට් කරන්න තියෙන එක. මේ විදිහට ඇඩ්ජස්ට් කරන්න තියෙන මේක. ඉතින් අපි මේක සෙට් කරලා බලමු කොහොමද එන්නේ කියලා මේ ටික, මේ කෑලි ටිකත් එක්ක දාලා. හරිද? හරි. මෙතන ඔන්න මේ ටික අපි අන්බොක්ස් කරගත්තානේ. මේ තියෙන රින්ග් එකයි ඔන්න ෆෝන් හෝල්ඩර් එක තියෙනවා. මේ ටික තමයි මෙතන තියෙන්නේ. හරිද? හරි. අපි ඊළඟට බලමු අපේ ස්ටෑන්ඩ් එක කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මේක පැත්තකින් තියලා ස්ටෑන්ඩ් එක කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා අපි බලමු. මේක මම පැත්තකින් තියාගන්න. මෙන්න තියෙන ස්ටෑන්ඩ් එක. හරිද? ඒ ඔන්න ස්ටෑන්ඩ් එක දැන් අපි අන්බොක්ස් කරලා බලමු මේකත් කොහොමද තියෙන්නේ කියලා. ස්ටෑන්ඩ් එක මේ විදිහට එළියට අරන් බලමු. දැන් ස්ටෑන්ඩ් එක එළියට ගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන අපිට ඇවිල්ලා තියෙන ස්ටෑන්ඩ් එක. ඉතින් මේක ඇලුමිනියම් ස්ටෑන්ඩ් එකක්. මේ ස්ටෑන්ඩ් එක. මෙතන කවර් එක අපිට ඇවිල්ලා තියෙන්නේ ඇලුමිනියම් ස්ටෑන්ඩ් එකක්. ඉතින් මේ තියෙන්නේ ස්ටෑන්ඩ් එක. දැන් මේක සෙට් කරලා බලමු කොහොමද ස්ටෑන්ඩ් එක එක්කම රින්ග් ලයිට් එක තියෙන්නේ කොහොමද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න අපි මේකේ රින්ග් ලයිට් එකේ ලයිට්ස් වැඩ කරන විදිහ. ඉතින් මම මේ විදිහට පවර් ඔන් කරොත් එහෙම මෙන්න මෙතන තමයි අපේ ලයිට් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ඔන්න කලර් වැඩි කරන්න පුළුවන්, ඕනනම් ඔය විදිහට අඩු කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට වැඩි කරන්න පුළුවන් කලර් එක. ඊට පස්සේ කලර් චේන්ජ් කරද්දී මේ තියෙන කලර් එක චේන්ජ් වෙන විදිහ මේ විදිහට සුදු පාට, ඊට පස්සේ කහ පාට මේ විදිහට චේන්ජ් වෙනවා කලර් එක. ඉතින් ඔය විදිහට තමයි අපිට මේකේ කලර්ස් ටික බලා ගන්න පුළුවන්. යාළුවනේ මේ තියෙන්නේ මගේ ට්‍රයිපොඩ් එකේ ෆයිනල් අවුට්පුට් එක. යාළුවනේ කොහොමද වීඩියෝ එක? ඉතින් මං හිතනවා අනිවාර්යෙන්ම ඔයා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් මේ විදිහට එන්ජොයි කරා නම් අනිවාර්යෙන්ම ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ තමයි ආයෙත් මතක් කරන්නම් අපේ චැනල් එක දැන්ම කවිටෙක් ප්‍රෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ තමයි එහා තියෙන බෙල් එක එකත් ඕල් කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම් තවත් මේ වගේම අන්බොක්සිං වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා සියලු දෙනාටම ජයෙන් ජයම වේවා. Thank you for watching this video.